ඔයා කොච්චර ගෙව්වද? How much did you give? 10 million. මිලියන 10ක්. Which one is important to you? Money or life? මොකක්ද ඔයාට දැන් වැදගත්? සල්ලිද? ජීවිතේද? ජීවිතේ තමයි ගොඩක්ම වැදගත්. Life is more important to me. Then cancel the agreement and go away. එහෙනම් agreement එක cancel කරලා යනවා යන්න. Or else I will finish your whole family. එහෙම නැත්නම් මම ඔබේ මුළු පවුලම නැති කරනවා. දැන් ඔයාලට පේනව නේද මෙතන මේ දෙන්නගේ සංවාදයේදී තේරෙනවනේ දැන් මෙතන මේ ඉඩම අයිති කරගන්න බලනවා මේ තර්ජනය කරන මිනිස්සයා. ඉතින් කොහොම හරි කියලා මෙයා අහනවා ජීවිතේ දෝන එහෙම නැත්නම් සල්ලි දෝනේ කියලා. ඉතින් ඒකට උත්තරය අර දෙන්නේ ජීවිතේ ඕනේ කියලානේ. මොකද ජීවත් වෙලා ඉන්න බෑ සල්ලි හම්බ කරන්නත්. I will do as you say. Please don't do anything. මම ඔයා කියන දේ කරන්නම්. කරුණාකරලා කිසිම දෙයක් කරන්න එපා. ඔය අතරේ තර්ජනය කරන මිනිස්සයාට ෆෝන් එක රින් වෙලා කෝල් එකක් එනවා. Yes uncle. Peter, where are you? Oh uncle. Peter ඔයා කොහෙද ඉන්නේ? In go down. Sunil has created problem in that Dikwella land issue, right? I make him to understand things. We can solve it later. Come home soon now. Let him go. Okay uncle. Let him go. Okay uncle. දැන් ඔයාලට තේරෙනව නේද මෙතන වෙලා තියෙන්නේ මේ කිඩ්නැප් කරලානේ අර ළමයාව. ඉතින් මේ ප්‍රශ්නේ තියෙදි මේ ඉඩමක සම්බන්ධයක් ඊට වඩා ළමගේ ළමයට වඩා කවුරුවත් වටින්නේ නැහැ නේ ඕනම කෙනෙක්ට. Just leave him the place where we have kidnapped him. මුදලාලිගෙන් කෝල් එකක් ඇවිල්ලා කිව්වට පස්සේ ඉතින් අර මිනිස්සයා අතාරින්න කියලා මේගොල්ලෝ යනවා. ඒ අතරේ මුදලාලි වාහනේට නැගලා ඉන්නවා. වාහනේට නැගලා ඉන්න වෙලාවේ මුදලාලිට කෝල් එකක් එනවා. යාගේ සේවකයෙක්ගෙන්. Tell me, you have 3 meetings. Just thought of reminding you.